වන් සුබ දවසක් සියලු දෙනාටම ඔබ අදත් මේ එකතු වෙලා ඉන්නේ ලංකාවේ අංක 1 කාර්මික YouTube channel එක Nestel K YouTube channel එක අරගෙන එන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් පහුගිය මාසයක් පුරාටම මට වීඩියෝස් අරගෙන එන්න බැරි වුණා. මම ඩෙන්ගු රෝගය වැළඳිලා අසනීප තත්ත්වයෙන් පසු වුණ නිසා. ඉතින් මෙතෙන් සිට මම ආපහු ඔබට සුපුරුදු පරිදි වීඩියෝ රැකගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මම ඔබට ඉදිරිපත් කරන වීඩියෝ එක තමයි ඉතාමත් සරල ඉන්වර්ටර් එකක්. තවත් විදිහෙන් කියනවා නම් ඉතාමත් සරල තනි බල්බයක් පමණක් දැල්විය හැකි ඉන්වර්ටර් එකක් තමයි මම ඔබට අරගෙන එන්නේ. ඉතින් මේ විශේෂත්වය තමයි මේකට අපිට විදුලිය සපයන්න පුළුවන් වෙන මේ 3.7 වෝල්ට් ලිතියම් අයන් බැටරි එකක ඉඳලා ඕනනම් අපිට මේ 3.7 වෝල්ට් ලිතියම් අයන් බැටරියෙන් විදුලිය සපයන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේ වගේ 6 වෝල්ට් රීචාර්ජබල් බැටරි එකකින් විදුලිය සපයන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් 12 වෝල්ට් මේ වගේ 7 ඇම්පියර් UPS බැටරියෙන් උනත් විදුලිය සපයන්න. ඉතින් මේ ඕනම බැටරියකින් අපිට විදුලිය සපයන්න පුළුවන් මේ ඉන්වර්ටර් එකට. ඒ වගේම අපි භාවිතා කරන බල්බ් එක තමයි 230 වෝල්ට් වලින් වැඩ කරන LED බල්බ් එකක් 3 වෝට් හරි 5 වෝට් හරි. ඊට වඩා වැඩි වෝට් ගන්න එක බල්බ් භාවිතා කරන්න බෑ මේ සරල ඉන්වර්ටර් එකෙන්. ඉතින් මේක හදන විදිය මම ඔබට අද මුලින්දම අරගෙන එනවා. ඉතින් ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් වල notification ගෙන්නා ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. මම ඔබට මුලින්ම අවශ්‍ය කරන උපාංග ටික හඳුන්වා දෙන්නම්. අපිට අවශ්‍ය කරනවා 12 වෝල්ට් මිලි ඇම්පියර් 500ක ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඉතින් මේ ට්‍රාන්ස්ෆෝමර් එක ඇම්පියර් ගාන වැඩි වුණාට ගැටලුවක් නැහැ. නමුත් මීට වඩා අඩුවෙන් නම් අපිට භාවිතා කරන්න අපහසුයි. 12 වෝල්ට් වෙන්න ඕන අඩුම මිලි ඇම්පියර් 500ක ට්‍රාන්ස්ෆෝමර් එකක් මේකට භාවිතා කරන්න ඕන. ඒ වගේම මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ ඒ කියන්නේ ඩුවල් සප්ලයි එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ 12 වෝල්ට් ලයින් දෙකක් සහ මැද මේ කළු පාට එක තමයි 0 වයර් එක. මේක එක 12 වෝල්ට් එකක්. මේ පැත්ත අනිත් 12 වෝල්ට් එක. මේ පැත්ත 230 වෝල්ට් පැත්ත. එතකොට ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා 2 SC 5200 ට්‍රාන්සිස්ටර් එකක්. මේකේ බේස් කලෙක්ටර් මීටර් මේ විදිහට තමයි අපිට හඳුනා ගන්න වෙන්නේ. වම් පැත්ත කෙලවරේ වම් පැත්තේ කෙලවරේ තියෙන බේස් එක, මැද කලෙක්ටර් එක, දකුණු පැත්තේ කෙලවරේ තියෙන මීටර එක. ඒ වගේම 1K 5 වෝල්ට් රෙසිස්ටර් එකක් ඕන. මේ 1K 5 වෝල්ට් රෙසිස්ටර් එක වෙනකොට ඔබට ඕන නම් පුළුවන් 1.2K ඒ කියන්නේ 1.2K 5 වෝල්ට් රෙසිස්ටර් එකක් උනත් භාවිතා කරන්න පුළුවන්. මට 1K 5 වෝල්ට් රෙසිස්ටර් එකක් හොයාගන්න බැරුණා. ඒක නිසා 1.2K 5 වෝල්ට් රෙසිස්ටර් එකක් තමයි මම ඔබට මේ පරිපථය නිර්මාණයේදී අද භාවිතා කරන්නේ. ඒ වගේම මේකේ 5 වෝල්ට් වලට අඩුවෙන් ගන්න එපා. නිතරම 5 වෝල්ට් හරි 5 වෝල්ට් වලට වඩා වැඩියෙන් රෙසිස්ටර් එක තෝරගන්න. ඊට පස්සේ අපිට බැටරි. දැන් මම මෙතන පෙන්නලා තියෙන්නේ 3.7 වෝල්ට් ලිතියම් අයන් බැටරි එකක්. ඉතින් මේ බැටරි එකක් හෝ මේන් බැටරි දෙක තුනක් පැරලල් කරලා හරි ඔබට යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම වීඩියෝ එකේ මුලින්ම පෙන්වන විදිහේ 6 වෝල්ට් රීචාර්ජබල් බැටරියක් යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් 12 වෝල්ට් 7 ඇම්පියර් UPS බැටරියක් යූස් කරන්න පුළුවන්. ඔබට කැමති බැටරියක් මේ සඳහා යූස් කරන්න පුළුවන්. ඒ වගේම බල්බ් එක මේක ඉතාම වැදගත් 3 වෝල්ට් හරි 5 වෝල්ට් හරි 230 වෝල්ට් LED බල්බ් එකක් තමයි අපි යූස් කරන්න ඕන. මීට වඩා වැඩි වෝල්ට් ගන්නක බල්බ් යූස් කරන්න එපා. මේක වැඩ කරන්න අපහසු වෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේ උපාංග ටික තමයි අපිට අවශ්‍ය කරන්නේ. මම ඊට පස්සේ ඔබට පරිපථය ඉදිරිපත් කරන්නම්. මේ තියෙන පරිපථය ඔබට පේනවා මේ තියෙන්නේ 12 වෝල්ට් මිලි ඇම්පියර් 500 ට්‍රාන්ස්ෆෝමර් එක. මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ ඔබට පේනවා මේ තියෙන එක 12 වෝල්ට් ලයින් එකක්. මේ නිල් පාට අනිත් පෙන්නලා තියෙන්නේ මේ අනිත් 12 වෝල්ට් ලයින් එක. මේක තමයි මැද ඒ කියන්නේ සෙන්ටර් ටැප් එක වෝල්ට් බිඳුවේ වයර් එක තමයි මේ තියෙන්නේ. එතකොට මේ ට්‍රාන්සිස්ටර් එකත්තම බේස් කලෙක්ටර් එමීටර් බේස් එක එලින්ම සම්බන්ධ වෙනවා 1K රෙසිස්ටර් එකට. ඒ රෙසිස්ටරේ අනිත් කෙලවර 12 වෝල්ට් ලයින් එකට සම්බන්ධ වෙනවා. ඒ වගේම ट्रांसिस्टर එකේ කලෙක්ටර් එක කෙලින්ම ඊළඟ 12 වෝල්ට් ලයින් එකට ට්‍රාන්ස්ෆෝමර් එක සම්බන්ධ වෙනවා.
ඒ වගේම ට්‍රාන්සිස්ටර් එකේ එමීටර් එක කෙලින්ම ගිහිලා සම්බන්ධ වෙනවා බැටරි එකේ රින එකට. ඊට පස්සේ ට්‍රාන්ස්ෆෝමර් එකේ මෙතන බිඳුව ලයින් එක සෙන්ටර් ටැප් එකේ ඒක කෙලින්ම බැටරි දාන එකට තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් ට්‍රාන්ස්ෆෝමර් එකේ 230 වෝල්ට් අවුට් පැත්ත මේ තියෙන තෙන්ට මම අර කිව්ව විදිහට 3 වෝල්ට් හෝ 5 වෝල්ට් 230 වෝල්ට් LED බල්බ් එකක් ඔබට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී පැහැදිලි කරන්නේ මේ බැටරි එකක් වෙනුවට මෙතෙන්ට පැරලල් කරලා සමාන්තරව තව බැටරි සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොට ඔබට පුළුවන් මේක වැඩි වෙලාවක් දල්වන්න. එහෙම නැත්නම් මෙතෙන්ට 6 වෝල්ට් රීචාර්ජබල් බැටරියක් යූස් කරන්න. එහෙම නැත්නම් 12 වෝල්ට් 7 ඇම්පියර් UPS බැටරියක් යූස් කරන්නත් ඔබට පුළුවන්. ඒතර ඔබ ලිතියම් අයන් බැටරි භාවිතා කරනවා නම් ලිතියම් අයන් බැටරි charge කරගන්න පුළුවන්. මම ඔබට කලින් වීඩියෝ එකක අරන් ආවා ලිතියම් අයන් බැටරි charge කරන මොඩියුල් එක. ඒ ලිතියම් අයන් බැටරි charge කරන මොඩියුල් එකෙන් ඔබට බැටරි charge කරගන්න පුළුවන්. ඉතින් පරිපථය ඊටම සරලයි. මම දැන් ඔබට මේ පරිපථය ගොඩනගලා මේක වැඩ කරන විදිය ඔබට අරගෙන එන්නම්. ඔව් ඉතින් මේ තියෙන අපිට අවශ්‍ය කරන ප්‍රධානතම උපාංග ටික මේ තියෙන්නේ 12 වෝල්ට් මිලිඇම්පියර් 500 ට්‍රාන්ස්ෆෝමර් එක. එතකොට මේ තියෙන 12 වෝල්ට් ලයින් එක කළු පාට දෙක මේක තමයි මැද 0 ලයින් එක. මේක තමයි 230 වෝල්ට් අවුට් කරන පැත්ත. ඊට පස්සේ මේ තියෙන 2SC5200 ට්‍රාන්සිස්ටර් එක මේ බේස් එක කලෙක්ටර් එක එමීටර් එක මේ තියෙන්නේ 1K හෝ 1.2K රෙසිස්ටරයක් මම ගන්න කිව්වේ මම භාවිතා කරන්නේ. උඩ පේනවා 1.2K 5 වෝල්ට් රෙසිස්ටර් එක. අපි ඉස්සෙල්ලාම මේකේ ට්‍රාන්සිස්ටර් එකේ පරිපථයේ විදියට ඔයගොල්ලෝ බලන්න ට්‍රාන්සිස්ටරේ බේස් එකට අපි රෙසිස්ටර් එක පාස ගන්න ඕන. මම ඉස්සෙල්ලාම ට්‍රාන්සිස්ටර් එකේ බේස් එකට රෙසිස්ටර් එක පාස ගන්නම් මේ විදියට. පරිපථය ඊටම සරලයි. ඒ නිසා ඔබට කිසිම ගැටලුවක් නැහැ. මම රෙසිස්ටර් එක මේ ආකාරයට පාස ගන්නවා. ඔබට පේනවා මම ට්‍රාන්සිස්ටර් එකේ බේස් එකට රෙසිස්ටර් එක පාස ගත්තා. ඊට පස්සේ රෙසිස්ටර් එකේ මේ කෙලවර අපි සම්බන්ධ කරන්න ඕන ට්‍රාන්ස්ෆෝමර් එකේ එක 12 වෝල්ට් ලයින් එකකට. මම මෙන්න මේ 12 වෝල්ට් ලයින් එකට ට්‍රාන්ස්ෆෝමර් එකේ මේ 12 වෝල්ට් ලයින් එකටම රෙසිස්ටර් එක මේ විදියට පාස් කරනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අනිත් 12 වෝල්ට් ලයින් එකට පාස් ගන්න ඕන මම කිව්වා. මේ තියෙන ට්‍රාන්ස්ෆෝමර් එකේ අනිත් 12 වෝල්ට් ලයින් එක. ඒක අපි පාස් කරනවා එමීටර් එකට. මේ තියෙන්නේ එමීටර් එක කලෙක්ටර් එකට පාස් ගන්න ඕන. ට්‍රාන්සිස්ටරේ මැද පින් එක තමයි කලෙක්ටර් එක. කලෙක්ටර් එකට අපි අනිත් 12 වෝල්ට් ලයින් එක පාස් ගන්නවා. ඊටාම සරල පරිපථයක්. ඔබට මේක ඔබගේ නිර්මාණශීලී හැකියාව අනුව මේක ප්‍රයෝජනයට ගන්න පුළුවන්. මම දැන් කලෙක්ටර් එකට පැසුවා අනිත් 12 වෝල්ට් ලයින් එක. ඊට පස්සේ මේ එමීටර් එකට තමයි අපි ඍණ විදුලිය ලබා දෙන්නේ. මම ඒකට මේ විදිහට වයර් එකක් පාස් කරනවා. ට්‍රාන්සිස්ටර් එකේ එමීටර් එකට බැටරියේ ඍණ විදුලිය ලබා දෙන්න මම මේ විදිහට වයර් එකක් පාස් කරනවා. දැන් ඔබට පේනවා අපි මේ ටික පාස් කරගෙන ඉවරයි. මේ තියෙන ට්‍රාන්ස්ෆෝමර් එකේ මැද වයර් එක. ඒකට තමයි බැටරියේ විදුලිය ලබා දෙන්නේ ට්‍රාන්ස්ෆෝමර් එකේ මැද වයර් එකට. ට්‍රාන්සිස්ටර් එකේ එමීටර් එකට තමයි අපි මේ තියෙන එක ඍණ විදුලිය ලබා දෙන්නේ. මේ දෙක. මේ තියෙන්නේ අපි බල්බ් එක සම්බන්ධ කරන වයර්ස් දෙක ට්‍රාන්ස්ෆෝමර් එකේ 230 වෝල්ට් පැත්ත. ඉතින් අපි දැන් මේක ක්‍රියාත්මක කරලා බලමු. මම දැන් මේ බල්බ් එක සම්බන්ධ කරනවා මෙතෙන්ට. මේ විදිහට බල්බ් එක සම්බන්ධ කරලා අපි මේක ක්‍රියාත්මක කරලා බලමු. මේක වැඩ කරන විදිය. ඊටම සරල පරිපථයක්. මම දැන් මේ විදිහට බල්බ් එක පොර පේනවා දැන් සියල්ල අපි සම්බන්ධ කරලා ඉවරයි. අපි දැන් ඊට පස්සේ බලමු මේක ක්‍රියාත්මක කරලා. ඔව් මම දැන් මෙන්න මේ 3.7 වෝල්ට් ලිතියම් අයන් බැටරි එක සම්බන්ධ කරලා මේ ක්‍රියාත්මක කරලා පෙන්නන්නම්. මම මේ විදිහට ධන සහ ඍණ වශයෙන් සප්ලයි ලබා දෙනවා. ඔබට පේනවා බල්බ් එක දැල්වෙනවා. අපි 230 වෝල්ට් 3 වෝල්ට් 5 වෝල්ට් LED බල්බ් එක මේ දාලා තියෙන්නේ. ඔබට පේනවා කිසිම ගැටලුවක් නැහැ බල්බ් එක දැල්වෙන විදිය. ඉතින් මේ 3.7 වෝල්ට් බැටරිය. ඉතින් මේන් බැටරි කීපයක් පැරලල් කරගන්න. එතකොට කිසි ගැටලුවක් නැහැ. මම කොයි විදිහට charging module එකෙන් charge කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් 6 වෝල්ට් මේ තියෙන්නේ 6 වෝල්ට්
rechargeable battery එක. මේ battery එකෙන් මේක වැඩ කරන විදිය මේ විදියට ඔකට බලා ගන්න පුළුවන්. අපිට පේනවා ඒත් වැඩ කරනවා. ඉතින් voltage එක අපි ලබා දෙන වෝල්ටීයතාවය වැඩි වෙනකොට බල්බ් එකේ එළිය වැඩි වෙනවා. ඔබට පේනවා 3.7 volt battery එකට වඩා එළියක් එනවා මේ 6 volt battery එකෙන් පත්තු කරාම. ඒ වගේම තමයි මම ඔබට පෙන්නන්නම් මේ තියෙන්නේ UPS battery එක. right 12 volt 7 ampere UPS battery මේ battery එකකිනුත් මම මේක ඔබට පත්තු කරලා පෙන්නන්නම්. මම දාන සහ ඍණ මේ විදිහට ලබා දෙනවා. මේ battery එකනොත් අපිට පේනවා ඊටත් වඩා එළිය වැඩි. ඉතින් මේ විදිහට ඔබට පුළුවන් 3.7 volt lithium ion battery එකක ඉඳලා 12 volt දක්වා ඕනෑම battery එකකින් මේ තනි බල්බේ ඉන්වර්ටර් එක ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඔබට පේනවා මේක වැඩ කරන විදිය. ඉතින් ඔබ 12 volt වගේ 6 volt 12 volt වගේ battery එකක් use කරනවා නම් අනිවාර්යයෙන්ම transistor එකට heat sink එකක් දාන්න ඕන. අනිවාර්යයෙන්ම හොඳ heat sink එකක් දාන්න නැත්නම් රත් වෙලා transistor එක පිච්චෙන්න පුළුවන්. ඉතින් මේ lithium ion battery එක use කරනකොට නම් අවශ්‍ය නැහැ. නමුත් මේ 6 volt battery හරි මේ 12 volt 7 ampere UPS battery හරි use කරනවා නම් අනිවාර්යයෙන්ම transistor එකට heat sink එකක් දාන්න ඕන. මම මේකට heat sink එකක් භාවිතා කරේ නැහැ. නමුත් ඔබ මේක දිගට use කරනවා නම් heat sink එකක් දැමීම අනිවාර්ය වෙනවා. ඉතින් ඔබට දැන් වැටහෙන්නේ නැති කොහොමද මේ තනි බල්බේ වියදම අඩු ඉන්වර්ටර් එක හදාගන්න ආකාරය පිළිබඳව මොන හරි ගැටලු තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් මයින් අහන්න මම ඒවට උත්තර දෙන්නම්. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න, ඒ වගේම යාළුවන්ට ෂෙයා කරන්න. ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් වල notification එක ගෙන්නා ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. අපි එහෙනම් තවත් දවසක හරබර වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.